මේ පින්නතුනේ සසර පෙර නිමිති දැක්කට කලකිරෙන්නේ නෑ අපිට. භාග්‍යවත් බෝධිසත්වයත් එක්ක උයන් කෙළියට යන්නේ කවුද? චන්න යන්නේ. උයන් කෙළියට කවුද යන්නේ? චන්න. චන්නගෙන් අහනව වයසක මනුස්සයා පෙන්නලා කවුද? කවුද ඊට පස්සේ ඒකේ දිග පළල පැහැදිලි කරලා දෙන්නේ? චන්න. අපිට චන්නලා ඉන්න ඕන. කල්‍යාණ මිත්‍රත්වය තියෙන්න ඕනේ. සත්පුරුෂ ඇසුර තියෙන්න ඕනේ. අහර සුද්ධෝදන රජුරු මුළු දඹදිවම කිඹුල්වතම සිදුහත් කුමාරයා යන පාරක වයසක මනුස්සයෙක් යාචකයෙක්වත් තියන්නේ නෑ. ඇයි? පෙනෙයි දකී කලකිරේ. එහෙම අස්සේ චන්නට තිබ්බේ නැද්ද ඔක ෂේප් කරලා දාන්න? අපිට ඉන්නේ කොහොම යාළුවෝද? අපිට ඉන්නේ ෂේප් කරන යාළුවෝ. චන්නට තිබ්බා.